ඉතින් හැමෝම සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මං අද ඔයාලට අලුතින්ම රිලීස් වුණ, රිලීස් වෙලා තව සතියක්වත් ගත වුණ නැති අලුත්ම ඇප් එකක් ගැන. ඒක තමා Lion Land Sri Lanka. ඉතින් මං අද ඔයාලට ඒ ඇප් එක ගැන සම්පූර්ණ විස්තරයක් කියලා දෙන්නම්. මීට කලින් වීඩියෝ දෙකක් දාලා තියෙනවා. ඒ වීඩියෝ දෙකේ ඇප් එක ගැන තව විස්තර තියෙනවා. ඉතින් ඔයාලට මේ ඇප් එක ගැන ගොඩක් විස්තර දැනගන්න ඕන නම් මාව subscribe කරලා bell icon එක ක්ලික් කරලා තියාගන්න. ඒ වගේම like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් මං දැන් ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද මේ ඇප් එකෙන් ෆ්‍රී පැකේජ් එකක් බයි කරන්නේ නැතුව ෆ්‍රී දීලා තියෙන පැකේජ් එකෙන් මුදල් උපයන්නේ කියලා වීඩියෝ බලලා මුදල් උපයන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාලා ඇප් එක ඕපන් කරගෙන ඔයාලා රෙජිස්ටර් වෙනකොට දීපු ඊමේල් එකයි පාස්වර්ඩ් එකයි දීලා ඇප් එකට ලොග් වෙන්න. ලොග් වුණාට පස්සේ ඔයාලට මේ වගේ ඩෑෂ්බෝඩ් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ earn කියන බටන් එක උඩ ටච් කරන්න. එතකොට ඔයාලට පේනවා දවසට බලන්න තියෙන ඔයාලා පැකේජ් එකක් බයි කරලා නැතුව ෆ්‍රී පැකේජ් එකෙන් බලන්න තියෙන වීඩියෝ පහ. ඉතින් ඔයාලට තියෙන්නේ මේ විදිහට වීඩියෝ පහ බලන්න. වීඩියෝ පහ බැලුවට පස්සේ මේ විදිහට ටයිම් එක කවුන්ට් වෙනවා. ටයිම් එක කවුන්ට් වුණාට පස්සේ ඔයාලට පුළුවන් එකතු වෙන මුදල්, ඔයාලට එකතු වෙන මුදල් ගාන කලෙක්ට් කරගන්න. එතකොට ඒක නිකම්ම ඔයාගේ මේන් ඇකවුන්ට් එකට එකතු වෙනවා. ඉතින් තාම මේකේ මේ අප්ඩේට් එකක් යන ගමන්, අප්ඩේට් එකක් යන ගමන් තියෙන හින්දා වීඩියෝ පෙන්වන්නේ නෑ. ඉතින් ඉස්සරහට වීඩියෝ පෙන්නනවා. ඉතින් වීඩියෝ පෙන්නුවත් බලන්න තියෙන්නේ ඔය විදිහට. ඉතින් ඔය විදිහට බලලා ටයිම් එක කවුන්ට් වුණාට පස්සේ ඔයාලට හම්බෙන මුදල් ගාන එකතු කරගන්න. එතකොට ඒක මේන් ඇකවුන්ට් එකට එකතු වෙනවා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මං වීඩියෝ පහක් බලලා ඉවරයි. දැන් මං වීඩියෝ පහ බලලා ඉවර වුණාට පස්සේ වීඩියෝ පහට එන මුදල් ගාන මගේ මේන් ඇකවුන්ට් එකට එකතු වෙලා තියෙනවා. මේන් ඇකවුන්ට් එකට එකතු වෙලා තියෙනවා රුපියල් 48ක්. ඒ කියන්නේ රුපියල් 48ක් එකතු වෙනවා කියන්නේ රුපියල් 48ක් කියන්නේ පැකේජ් එකක් බයි කරපුවාම දවසකට එකතු වෙන ගාන. ඉතින් මම එක පැකේජ් එකක් බයි කරලා තියෙන හින්දා මට ඒ ගාන එකතු වෙනවා. ඉතින් ඒ වගේම දවසට එකපාරක් මේ ලකි වීල් එක කරකවන්න පුළුවන්. ඒ වගේම ඒකෙන් වින් කරොත් ඒකේ මුදලත් ඔයාලට මේන් ඇකවුන්ට් එකට එකතු වෙනවා. අද නම් මට වින් එකක් හම්බුන්නේ නෑ ලකි වීල් එකෙන්, කමක් නෑ. ඉතින් ඒ විදිහට තමා මේකේ මුදල් උපයන්න තියෙන්නේ වීඩියෝ බලලා. ඒ වගේම තව මේකේ ගේම් ගහලා මුදල් උපයන්නත් ක්‍රම තියෙනවා. මං ඒවා ඔයාලට ඉස්සරහට කියලා දෙන්නම්. ඉතින් ඒ වගේ අලුත් ඇප් වල අලුත් වීඩියෝ දැනගන්න ඕන නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම.